ගිෆ්ට් අයිටම්ස් වගේම එක එක වර්ග, ඒ කියන්නේ කේක් දෙන කට්ටිය, ඊට අමතරව අපි දන්නවනේ ලස්සන ලස්සන මල් බොකේස් කරන අය තමන්ගෙම කියලා බ්‍රෑන්ඩින් රිබන් එකක් හොයනවා. ඒ කියන්නේ ඒක පැක් කරන්න. මේ ගෙනත් තියෙන්නේ එහෙම එකක්. මේ අපේ කස්ටමර් කෙනෙක්ට කරපු එකක්. මම මේ වීඩියෝ එකට ඔයගොල්ලන්ට කරලා පෙන්නනවා කොයි විදිහටද මේක පැක් වෙන්නේ, කොයි විදිහටද එන්නේ කියලා. ඉතින් මම මේ විදිහට මං ගාව තියෙන පොඩි ටෝයි එකක් දාගත්තා මේක ඇතුළට. දැන් මට ටෝයිවත් පේන්න මෙන්න මේ පැකේජින් එක කරගන්න ඕනි. ඒක නිසා මම මේක මේ විදිහට පැක් කරනවා. මෙන්න මේකේ ගහලා තියෙන්නේ ඕගොල්ලන්ගෙම නම ප්‍රින්ට් කරලා. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් එකේ නේම් එකම ප්‍රින්ට් කරලා ඕගොල්ලන්ට මෙන්න මේ රිබන් ජාතිය දැන් අපෙන් ගන්න පුළුවන්. පැකින් රිබන් එකක්. ඉතින් මෙන්න මේ විදිහට ලස්සනට ඕගොල්ලන්ගේ ගිෆ්ට් එක පැක් කරලා ඕගොල්ලන්ට යවන්න පුළුවන්. බලන්න මෙන්න මේ පැකේජින් එක මේ රිබන් එකේ වටේටම ඕගොල්ලන්ගේ නමයි ලෝගෝ එකයි ප්‍රින්ට් කරලා එනවා. සිංගල් කලර් ප්‍රින්ට් එකක් තමයි ගන්න පුළුවන් වෙන්නේ. දැන් මේ කස්ටමර්ට මේ අපි කරපු ඕඩර් එකක් මේක සිංගල් කලර් ප්‍රින්ට් එකක්. මෙන්න මේ විදිහට පැක් කරලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහේ ෆිනිෂින් එකක් තමයි එන්නේ. දැන් මේක අඟලක රිබන් එකක් අපි කරලා තියෙන්නේ. එතකොට ඕගලන්ට මේක අඟල් භාගෙන් අඟල් 3 කාලෙන් වගේම අඟල් 1 කාලෙනුත් අවශ්‍යයි නම් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පැක් කරලා දෙන්න පුළුවන්. මෙන්න මේ රිබන් එක අපෙන් ගන්න පුළුවන්. මිනිමම් ඕඩර් එක අපි මීටර 100ක් කරනවා. විශේෂයෙන්ම අපි මේක කරන්නේ ෂොප්ස් වලට. ඒ කියන්නේ ගිෆ්ට් අයිටම්ස් කරන ෂොප්ස් වලට. බලන්න මේක සිංගල් කලර් ප්‍රින්ට් එකකට එන්නේ. මම මෙතනින් මේක කපන්නේ නැහැ දැනට. මෙන්න මේ විදිහට ඔයාලගේ ගිෆ්ට් එක පැක් කරලා යවන්න පුළුවන්. මම මේ පෙන්නුවේ මේක ඇතුළ පේන පැකේජින් එකක දාලා. ඒ නැතත් ඔයාලට මේක ඇතුළේ පේන්නේ නැති පැකේජින් එකක දාලා ලස්සනට කවර් කරලා යවන්න පුළුවන්. මම මේ අදහසක් ගන්න විතරයි මේ වීඩියෝ එක කරේ. ඉතින් ඔයගොල්ලන්ට අපිට වඩා ලස්සන ලස්සන අදහස් තියෙනවනේ. ඒ අදහසුත් එක්ක එකතු කරගෙන මෙන්න මේ වගේ රිබන් එකකුත් දාලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් එක තවත් ලස්සනට ප්‍රමෝට් කරගන්න. මේක නම් අපි කරලා තියෙන්නේ වයිට් බැක්ග්‍රවුන්ඩ් එකේ ගෝල්ඩ් ප්‍රින්ට් එකක්. ඔයාලට මේක අපෙන් වෙන වෙන කලර්ස් විදිහට ගන්නත් පුළුවන්. බැක්ග්‍රවුන්ඩ්ස් ගන්න පුළුවන් වයිට් එක සහ බ්ලැක් එක. ඊට අමතරව ප්‍රින්ට් එක කලර්ස් කීපයකින් ගන්න පුළුවන්. මේ තියෙන්නේ ගෝල්ඩ්, ඒ වගේම මේකේ සිල්වර් ප්‍රින්ට් එකකුත් ගන්න පුළුවන්. ඊට අමතරව රතු, කළු ඔය වගේ කලර්ස් කීපයකින් ගන්න පුළුවන්. කහ පාට, නිල් පාට, කොළ පාට ඔය වගේ. මේ තියෙන්නේ අපි ප්‍රින්ට් කරපු සම්පූර්ණ රෝල. ඊට අමතරව තමයි මම මේ ප්‍රමාණය ප්‍රින්ට් කරගත්තේ ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ තියෙන්නේ අපේ කස්ටමර්ට යන සම්පූර්ණ ඕඩර් එක. මෙතන මීටර 100ක් තියෙනවා. මීටර 100ක් තමයි යන්නේ. මෙන්න මේ විදිහට තමයි ඒක පැක් කරාම තියෙන්නේ. මේ විදිහට තමයි ඕගොල්ලන්ට ඩෙලිවර් වෙන්නේ.